Welcome to Apple channel. Use auctions wisely. Wisely auctions use කරන්න කොච්චර effective විදිහට ඔයගොල්ලෝ use කරනවද කියලා පොඩි දැනගන්නත් ලැබේ. auctions කියලා වෙන playlist එකක් තියෙනවා ඒකත් බලන්න. ඒකිනුත් තව idea එකක් ලැබේ. මේකිනුත් මම recently කිව්වා මගේ stores වල තියෙන මම handle කරන stores වල ඒවල තියෙන ඒවා ගොඩාක් share කරගන්නම් කියලා. එතකොට ඔයගොල්ලන්ට ඒ වලිනුත් අර නැති knowledge එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් මම handle කරන account එකක තියෙන එකක්. මේකත් සේල්ස් නැතුව තිබිලා සේල්ස් හදන account එකක්. මේකේ mechanism එක තමයි අපි අඳුර ගන්න ඕන. එතකොට හැම වෙලෙම කියන්නේ එක මම මොන මේ වීඩියෝ එකේ දැම්මත් කවුරු හරි එල්ල මොනවද items කියලා තමයි අහන්නේ. right එතකොට ගොඩක් කටි strategies මොනවද කියලා strategy එක හැම පිටිම මේක තියෙනකොට strategy එක හොයනවා. ඉතින් ඒක pitch එක හරියට ඔළුවට දාගන්න නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඉතින් හැමදේම අතලඟ තියෙද්දි ඒක බලන්න යන process එක මොකක්ද කියලා. සමහර අය strategy එක ඔයගොල්ලෝ හොයන strategy එක මූණ ඔළුව ඉස්සරහම මූණ ඉස්සරහම තියෙනවා. හැබැයි ඒක recognize කරගන්න නැති වැරද්ද තියෙන්නේ. right mechanism එක අඳුර ගන්න mechanism එක කොහොමද වෙන්නේ කියලා අඳුර ගන්න. ඒතර මේක තේරෙන්නේ නැත්නම් options කියන playlist එක බලන්න. එතකොට තව දේවල් මේකට ඔයගොල්ලන්ට ඔළුවට දාගන්න පුළුවන් විදිහට ගොඩාක් progress වෙන විදිහට ලැබෙයි. right මේ account එක බලන්න මේක මම කලින් වීඩියෝ එකත් පෙන්නුවා මේ account එකේ තව පැත්තක් මේක sale වෙන්නේ නැතුව තිබිලා sales මම හදාගෙන යන account එක. ඒතර මේක හදනම පටන් ගන්න තියෙන options වලින්. ඒක තමයි ඇත්ත. right එතකොට මේ ඇත්ත බලනකොට පේනවා ඇති දැනට මගේ 13th option තියෙනවා. ඒ කියන්නේ option 13ක් මම දාලා තියෙනවා. ඒ 13ටම මට bits ඇවිල්ලා මගේ reserve price එකත් meet වෙලා තියෙනවා. ඒ කියන්නේ auction දැම්මොත් options වලට bits ගන්න හැකියාව තියෙන්න ඕන. auctions වලින් ඔයාට පුළුවන් වෙන්න ඕන bits අරගෙන auctions ටික ඉදිරියට යන්න. එතකොට දැන් මෙතන 799 මම start කරලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති එතන දෙගුණ එකට කිට්ටු වෙන්න වගේ bits තියෙනවා 13ක් ගත්තොත්. ඊටත් වැඩි වෙන්න තියෙනවා. ඉතින් ඒකයි අපි බලා ගන්න ඕන ඔළුවට දා ගන්න තුන්ගුරට කිට්ටු වෙන්න. බලා ගන්න ඕන ඔයා කොච්චර ඔයාට effective එක කරන්න පුළුවන්ද? ඉතින් මේක කරන්න මොන item එක දාන්න ඕනද කියන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔයා මොන මේ විදිහටද ඒක follow කරන්න ඕන? daily auctions දාගෙන යනවාද? ඒකට auctions වල සමහරවිට bids එන්නේ නැහැ. එන්නේ නැත්තම් මොකද කරන්නේ? දැන් මගේ මේ මෙතනට එනකොටත් මම කලින් මේ හරියට දාපුවා auctions වල bids ආවේ නැහැ. එතකොට මම ඒක වෙනස් කරනවා. වෙනස් කළා තව item ටිකක් try කරනවා. එහෙම හරියට try කරනවා නම් ඔයාලට පේන්න ගන්නවා මොකද්ද කියලා. ඒතර මගේ තව වීඩියෝ එකක් මම ඉස්සරහට කරන්නම්. මේ process එකෙම මම මේකේ items fixed format sell කරේ කොහොමද කියලා. එතකොට මෙතන පේනවා ඉතින් high end ටිකක් 100 almost 100 ඒවා පිකින්ලා තියෙනවා 100 above ගිහිල්ලා පිකින්ලා තියෙනවා. ඉතින් මේකට එන්න පාර සකසුවේ auctions. right auctions එහෙනම් කොහොමද ඔයා utilize කරන්නේ? කොහොමද wisely use කරන්නේ? දැන් මේකට ගියාම මේ view එක තමයි ඇත්තටම මේ classic view එක තමයි මම ගොඩක්ම ආස. මොකද ගොඩක් informations ගන්න පුළුවන් මේකෙන්. එක page එකකින් අලුත් එකට වඩා ඉතින් ඒ දවස්වල දැන් තියෙන එක මම හිතන්නේ eBay එක මේක තාම තියන්නේත් ඒක වෙන්නේ නැති ගොඩක් කට්ටිය පරණ users ලා කැමති නිසා. කැමති නිසා. ඉතින් මේකෙන් ගොඩක් information ගන්න පුළුවන්. මෙතනින් පේනවා මෙතනට ගියාට පස්සේ ඔයා බලන්න මේ list කරලා තියෙනවා මේකේ 174ක්. ඒකෙන් 13ක් තමයි option තියෙන්නේ. ඒකෙන් bits 41ක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක පොඩක් ඔලුවට දාගෙන bits 41ක් එනවා කියන items 13කට වෙන වෙනම. එක item එකකට 41ක් එන එක නෙමෙයි මම කියන්නේ. items ගොඩකට 41ක් එනවා. traffic එක කොච්චර විදිහට මේක හැදෙනවද කියලා හිතන්න. ලොකු traffic එකක් හැදෙනවා. ලොකු customer base එකක් හැදෙනවා. repeated customers ලා එනවා. දැන් මෙතන පල්ලෙහාට ගියම highest bidders ලාගේ ඉන්නේ මගේ repeated customers ලා. ඉතින් ඒ customers ත් එක්ක තව fight කරන තව customers ලාත් එනවා. ඉතින් කවුරු හරි කමන්නේ මෙතන බලන්න පුළුවන් විදියට එයා මෙතන කොහොමද මේක win කරන්න කියන එක. අර අපි auctions වල පරදිනවටත් කැමති නැහැ කියනෝනේ. අන්න ඒ වගේ තමයි. එතකොට මේක start කරද්දි බලන්න මේ වල 799 මේ start කරන ඒවල තියෙනවා. තාම එක bid එකක් ආපු ඒවත් තියෙනවා. දෙක තියෙනවා. මේ වල හැම එකකම වගේ vouchers ලා මට develop කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. මම මෙතනට ගිහලා මේ bids reserve met කියන option එකට ගිහලා තියෙන එකයි active 13ක් විදිහට පෙන්වන options වල. right එතකොට බලන්න තව එකක් කියන්න ඕන. දැන් මම මේක ගත්ත දවසේ අරගෙන තිනවා මට මෙතනින් එහාට මම options මුකුත් දාලා නැහැ. ඒ කියන්නේ අපි දන්නවා 5 days වල ඉස්සරහ දවස් දෙකකට මම option ටිකක් නවත්තලා තියෙනවා. ඒ කියන්නේ මට මේ ටික progress වෙන්න දෙන්න. මොකද මම repeat කරොත් මේ තියෙන ඒවටත් value එක අඩු වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒකයි බලන්න ඕන. දාන්නම් ඔයාලා හැම වෙලේම දාන්න එපා. market එක අපි දැනගන්න ඕන කොහොමද කියලා. එතකොට මේකේ දවස් 3 ගියාට පස්සේ දෙවෙනි දවස වගේ ආම අන්තිම මේක 2 days ආම මම තව එකක් එතකොට දානවා. එතකොට දවස් 3 gap එකක් වගේ තියෙනවා. එහෙම අර ලූප් එකක් තියාගෙනත් දාන්න. එතකොට දැනගන්න පුළුවන් වෙයි මේ කොච්චර දුරට ඔයාලට මෙතන ඩිමාන්ඩ් එකක් හදන්න පුළුවන්ද කියලා. අනිත් එක තමයි මතක තියාගන්න අර options කියන playlist එක බැලුවම තව ඒකට උත්තර ඔයාලට ලැබෙයි කොහොමද මේක progress කරන්න කියලා. right ඊට පස්සේ එතනින් එහාට ගිහලා මම screenshot එකක් අරගෙන තිනවා. මේකේ බලන්න පල්ලෙහාටම තව page එකක් තියෙනවා. ඒක ගත්තේ නැහැ. මේකේ හැම එකේම watchers ලා ඉන්නවා.
1 3 3 4 3 5 4 3 6 4. ඉතින් මේ watchersලා ඉන්නවා කියන්නේ මේගොල්ලෝ මේකට කැමති. right එතකොට highest bidders ලා උන්ට පේනවා ඇති එකම user ඉන්නේ මේ ටිකටම. ඊට පස්සේ තව user කෙනෙක්. එතකොට මේතන customers ලාම attract කරගෙන තියෙනවා. ඒ ඇට්‍රැක්ට් එකෙන් තමයි මගේ ස්ටෝර් එකේ ඉන්න කස්ටමර් බේස් එක මට හදාගන්න පුළුවන් වෙන්නේ අලුත් කස්ටමර්ස්ලා ගන්න පුළුවන් වෙන්නේ මෙතන රෙපියුටේෂන් බිල්ඩ් කරන්න පුළුවන් වෙන්නේ ඊට අමතරව කස්ටමර්ස්ලා බිඩ් වෝස් හදන්න පුළුවන් වෙන්නේ රයිට් එතකොට අතර මේක මම අරන් තියෙන්නේ ලොකු වටිනාකමක් තියෙන අයිටම් එකක් නෙමෙයි මේ බොහොම සුළු අයිටම් එකක් ඒකට ඩිමාන්ඩ් එකක් තියෙනවා ඉතින් ඩිමාන්ඩ් හොයලා දාන්න මේව නිකන් එකක්වත් මේ හිතෙන් පහළ වෙච්චවත් ඒවත් නෙමෙයි පොඩි ගණන් වලට දීලා දැන් මම ඒකයි හැම වෙලෙම කියන්නේ මම ඒකයි කියපු දේවල් කරලා පෙන්නන්න ඕන කියන්නේ ඒකනේ ඉතින් ඒ වගේ තමයි මම මේ මෙතනට මෙන්ෂන් කරලා තියෙන්නේ කොහොමද මේක ප්‍රෝග්‍රස් කරන්න හැකියාව තියෙන්නේ කියලා. ඉතින් try කරන්න හැම වෙලේම මේ item එක හොයන්න නෙමෙයි strategy එක හොයන්න මොකද්ද කියලා. දැන් මේක පෙන්නුවම පේන දැන් නිකන් කෙනෙක් example එකක් විතර key tag ගේ මට කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. key tag වල ප්‍රභේද ඕන තරම් තියෙනවා. right එක එක ප්‍රභේද තියෙනවා. ඉතින් ඒකෙන් පටන් ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම කරගන්න පුළුවන් නම් ඔයාට හැකියාව ලැබෙයි. හැම එකකින්ම try කරලා එකක් අනිවාර්යයෙන්ම එකක් දෙකක් ලැබෙයි. කියලා අන්න ඒක ફોකස් කරගන්න ඊට අමතරව කස්ටමර්ස් ලාට පොඩ්ඩක් කතා කරන්න රයිට් එතකොට දැන් මේ කස්ටමර් කෙනෙක් බිට් කරලා එයා වින් කරපු කෙනෙක් නා එයාට කියන්න රයිට් තව බැච් එකක් මම දාන්න ඉන්නවා මෙන්න මේ දවසේ ගන්න ගොඩක් වෙලාවට ඒ කස්ටමර්ස් ලා කරන්නේ ඕකේ කියලා ඉඳලා අන්තිම මොහොතේ බිඩ් එකක් දානවා ඒ කියන්නේ අපි තුමු ඩොලර් 6කට ගිහිල්ලා තියෙයි 6.5ක් හරි දාලා ගන්නවා ඉතින් ඒකෙදි හිතන්න ඔයාට හැම වෙලේම කියන්නේ ප්‍රොෆිට් එකට වඩා දෙයක් ඒ කස්ටමර්ස්ලා ලබා දෙනවා. ඉතින් ඒක හිතන්නේ ඒක හරියට ඇකියුරේට් කරන්න ඕන කස්ටමර්ස්ලා ෆෝකස් කරගෙන කරන්න ඕන. ඉතින් අර කලින් කිව්වා වගේ views ප්‍රමාණය මේකේ තියෙනවා වෙනම වැඩි වෙනවා. එතකොට එකකට සාපේක්ෂව වැඩි වෙන්නේ නැහැ. ගොඩක් වැඩි වෙනවා. ඉතින් මෙතන අපි හිතමු 42යි 102යි මේ වගේ නම් සාමාන්‍ය 200ක් 250ක් විතර තියෙනවා views. ඉතින් ඒක items වල කොටස් වල බෙදිලා එනකොටත් අර search result වලත් ටිකක් උඩට අප් වෙන සම්භාවිතය වැඩි මොකද වෙනස් items නිසා sorry වෙනස් listing නිසා item ගොඩක් මේ similar ඒවා මේ ඉතින් ඒකට කැමති කට්ටිය තමයි ඉතින් මෙතන මේ watchers ලගෙන් ගොඩක් අනිවාර්යයෙන්ම තියෙන සම්භාවිතාවක් මේ හැම එකේම හැම එකටම ඉන්න watcher කෙනෙක් ඉන්න එක. ඉතින් ඔළුවට දාගන්න මොකද්ද follow කරන්න ඕන මොකද්ද කරන්න ඕන කියලා item නැහැ කියන එක නෙමෙයි අපි කරන්නේ මොකද්ද කියන එක follow කරගන්න ඒක ඔළුවට දාගන්න. එතකොට හැකියාව ලැබෙයි. ඉතින් auction දාන format තියෙනවා platforms තියෙනවා දාන විදිහ කියලා තියෙනවා time frame දාලා තියෙනවා. මේ හැම එකකින්ම ඔයගොල්ලෝ කරගෙන ගොඩක් ඉදිරියට ගියා ඉන්නවා. ඉතින් තවත් ඉන්නවා ඒක කරගන්න තාම අපහසුයි. හැබැයි ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ මොනවා දේ කරත් මේකේ තියෙන දේවල් බලන්න නැතුව ප්‍රශ්න අහුවට වැඩක් වෙන්නේ නැහැ. මෙච්චර දැම්මා මෙච්චර ආවේ නැහැ එහෙම නැහැ. මේක try කරන්න ඕන. try කරලා බලන්න ඕන. වරදිනව තමයි. වරදින්න try කරන්න ඕන. ඔයාලට හරියන්න ඕන එක සැරේ. ඒ හරියන දේ දැනගත්තම ඔයාට කරන්න පුළුවන්. ඉතින් මේකක්වත් රෙප්ලිකාවත් fake brand ඒ මුකුත්ම නෙමෙයි මේ ඇත්තටම genuine කරන්න පුළුවන් sale කරන්න ඒවා මීට වඩා හොඳ products ඔයගලන්ට හොයාගන්න හැකියාව ලැබෙයි හරියට research කරොත් හරියට බැලුවොත් ඊට අමතරව items to try කියලා playlist එකක් තියෙනවා ඒකෙත් තියෙනවා හැමදේම ඊට අමතරව group එකට ගිහිල්ලා #epl research කියලා search කරොත් epl hub page group එකේ ඔයාලට තව items හොයාගන්න හැකියාව ලැබෙයි මොකද items ගොඩක් තියෙන නිසා right you can decide your progress මේක තමයි කියන්න තියෙන්නේ ඔයාට පුළුවන් ඔයාගේ progress එක decide කරන්න කොයි තරමට ඔයාගේ මේක grow up කරනවද කොයි තරමට මේක ඉදිරියට ගන්නවද අන්නේ හැමදේම decide කරන්න පුළුවන් ඔයාට විතරයි හැබැයි ඔයා වෙන කෙනෙක්ගේ store එකක් බල වෙන කෙනෙක්ගේ store එක follow කර ඒවා එයා කරන items කරගන්න කිව්වොත් ඔයාට progress එකක් නෙමෙයි වෙන්නේ ඔයා copycat කෙනෙක් තමයි වෙන්නේ. ඉතින් copyයක් වෙන්නේ අපි කවුරුත් කැමති නැහැ copyයක් වෙන්න. අපි කැමති original වෙන්න. original වෙන්න කැමති නම් original විදිහට වැඩ කරන්න, genuine විදිහට වැඩ කරන්න. ඔයාට පුළුවන් වෙයි මේ eBay විතරක් නෙමෙයි මුළු ලෝකෙම දිනන්න. right හිතනවා දේවල් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා හැම වෙලෙම මම try කරන්නේ genuine පැත්තට බර කරලා genuine විදිහට වැඩ කරන්න. ඉතින් try කරන්න මේ විදිහට වැඩ කරන්න ඔයාට සීමාවක් දාගන්න. එතකොට නොදැනුවත්වම ඔයාව groom කරයි. නොදැනුවත්වම ඔයා තව කෙනෙක්ට වැඩදායි වෙන විදිහට groom මේ තව කෙනෙක්ට help කරන්න පුළුවන් විදිහට ඔයා හොඳ නමක් හදාගනි. නැත්නම් අපි සමාජයේ නම කැත කරගත්තම වෙන්නේ කවුරුත් believe කරන්නේ නැහැ. මූණට hina වුණා මූණට hina වෙලා හලෝ කිව්වත් පස්සේ දන්නව right. කොච්චර යාළුවා වුණත් මෙයාගේ තැනේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඒක හැම ශේෂ්ත්‍රෙම තියෙනවා මොන field එකේ හිටියත්. ඉතින් තමන් genuine වෙන්න තමන්ට ලැබෙන දේවල් හොදාකාරවම ලැබෙයි. දැන් නෙමෙයි හෙට නෙමෙයි
කවදා හරි විදියට. right ඉතින් ඔය දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එහෙනම් බොහොම ස්තුතියි. good luck. think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ channel එක ඊපල් hub. ඒක subscribe කරන්න යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධකන ඉදිරියට යන්න ඔබට challenge. එහෙනම් all the very best. bring model to Sri Lanka.